එළියට ආපුවම ඔයාලට කන්න පුළුවන්. බඩ පිරෙන්න හිත පිරෙන්න කන්න පුළුවන් තැනක් කියලා මම කියවනේ අඩු මුදලකට ඔයාලට හිත පිරෙන්න බඩ පිරෙන්න කන්න පුළුවන් මෙතනදී. ඉතින් රයිස් ඇන් කරේ එකක් බෙදාගත්ත මම ඒක. අයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා Travelwithudeshi YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නාල හැමෝටම. ඉතින් කොහොමද ඔයාලට හැමෝම සතුටින් සනීපෙන් ඇති කියලා හිතනවා. ඔන්න ඉතින් පුරුදු විදිහට මේ සතියේත් මම ආවා Travelwithudeshi YouTube channel එකකින් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලට. ඉතින් හැමෝම ඉල්ලපු වීඩියෝ එකක් තමයි අද මම අරගෙන ආවේ. ඊට කලින් කියන්න ඕනි Travelwithudeshi YouTube channel එකට like කරපු, comment කරපු, share කරපු වගේම subscribe කරපු අය හැමෝටම ගොඩාක් ස්තුතියි. තවමත් Travelwithudeshi එක එකතු වෙලා නැත්නම් එකතු වෙන්න කියලා තරහට like කරන්න, comment කරන්න, share කරන්න වගේම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලපු වීඩියෝ එකක් තමයි නුවරඑළියට ආපුවම කන්න තැනක් කියන්නකෝ කියලා. ඉතින් අද යන්නේ ඔයාලට නුවරඑළියට ආපුවම හිත පිරෙන්න බඩ පිරෙන්න කන්න කියවපු තැනක් පෙන්වන්න තමයි. හරි එහෙනම් යමු ගිහලා බලමු. By thirst, I'm inspired by worth. I desire your worst, so you can just hide while I work. I ain't tired, you first. I'll write a second, third verse. පහු කරගෙන දම්රෝ එකත් පහු කරගෙන අපි එන්න ඕනි සෙන් ඇන්ඩ්‍රූස් රෝඩ් එකේ තමයි එන්න ඕනි. ඒ එනකොට මීටර් 50ක් විතර ඉදී වම් අත පැත්තේ තියෙනවා ලකි සිටි ෆුඩ් සෙන්ටර්. ලකි සිටි රෙස්ටොරන්ට් එකට තමයි අපි යන්නේ අද. හරි අපි ගිහිල්ලා බලමු අපිට මොනවද කන්න තියෙන්නේ.
මම ඉන්නේ සිටි පොට් සෙන්ටර් එක ඇතුලේ තමයි. ඉතින් ඔයගොල්ලෝ ආපුවම ඔයාලට කන්න පුළුවන්. බඩ පිරෙන්න හිත පිරෙන්න කන්න පුළුවන් තැනක් කියලා මම කියවන අඩු හොඳ ලෙසට ඔයාලට හිත පිරෙන්න බඩ පිරෙන්න කන්න පුළුවන් මෙතනදී. ඉතින් රයිස් ඇන් කරි එකක් බෙදාගත්ත මම එද්දි මෙතන කැම ඉවර වෙලා තියෙන්නේ. දැන් වෙලාව 2යි. මෙතන කැම ඔයාලට කන්න එන්න පුළුවන් 12 ඉඳන් 3 වෙනකන්. ඉතින් මම අද ගත්තේ රයිස් ඇන් කරි එකක්. ඉතින් මේක 380කට තමයි ගත්තේ. ෆිෂ් එක, චිකන් එක, ෆිෂ් එක වලට ඕන විදිහකට මෙතනදී කැම ගන්න පුළුවන්. විතර මාළු මාස් හැමදේම තියෙනවා. ඉතින් රයිස් එකක් ගන්න පුළුවන් 890කට වගේ මුදලකට. ඒ වගේම බිරියානි එකක් ගන්න පුළුවන් 790කට වගේ මුදලකට. දෙන්න කියලා ආරාධනා කරනවා. කන ගමක් අසවද කියන්නේ. ඔන්න මම නම් ඉතින් බඩ පිරෙන්නම කෑවා. දෙන්න කියලා ආරාධනා කරනවා. මතකයිනේ තැන නෝරෙලි ටවුන් එක පහු කරගෙන කාගල් ස්පෝර්ට් සිටි එකත් පහු කරගෙන දිගටම යන්න ඕනේ. ඉස්සරහට යද්දි යන්න තියෙන සෙන් ඇන්ඩ්‍රූස් රෝඩ් එකේ මීටර් 50ක් විතර ගියාට පස්සේ වම් අත පැත්තේ තමයි තියෙන්නේ සිටි ෆුඩ් සෙන්ටර් එක. ඉතින් මම අද එතනට තමයි ගියේ. ඉතින් තමයි ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ. විශේෂයෙන්ම ඔයාලා ඉල්ලුවා නෝරෙලිට આવතින් එහෙම අඩුවට ඔයාලගේ බජට් එකට හරියන්න කෑම කන්න තැනක් කියන්න කියලා. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක අද අරගෙන ආවේ විශේෂයෙන්ම. ඉතින් ඔයාලට මෙතනදී මම කිව්වා වගේම රයිස් ඇන් කරි එකක් 370 ඉඳන් උඩට මිලකට කන්න පුළුවන්. ඒ වගේම තමයි රයිස් එකක් කන්න පුළුවන්. ඔයාලට රයිස් තියෙනවා සලාඩ් එකක් එක්ක. ඒ වගේම chili paste chicken devel එක තියෙනවා රයිස් එක කන්න පුළුවන් 490කට වගේ මුදලකට. ඒ වගේම තමයි බිරියානි එක තියෙනවා 790කට. ඉතින් එනි කියලා ආරාධනා කරනවා හරිම රසවත්. ඒ වගේම තමයි ඔයාලගේ බජට් එකට හරියන ඔයාලට ඇති තරම් කන්න පුළුවන් බඩ බෙන් එකක් කාලා යන්න පුළුවන් මෙතනදී. හරි එහෙනම් අදට ගිහිල්ලා ඉන්න Travelwithudeshi YouTube channel එකට like කරපු, comment කරපු, share කරපු වගේම subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවමත් Travelwithudeshi එකතු වෙලා නැත්නම් එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම subscribe කරන්න bell icon එක click කරලා තියන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් හැමෝටම. අයවන්.